මේ තියෙන්නේ ලුසර්න් වල තියෙන අවුරුදු 650ක් පරණ ලී වලින් හදපු පාලම. පාලම දෙපැත්තේ මේ වගේ දිගටම මල් වවලා තියෙනවා. ඒ වගේම ඇතුලේ තියනවලු 1700 ගණන් වල ඇඳපු චිත්‍ර. අපි ගිහිල්ලා බලමු මේ චිත්‍ර තාමත් තියනවද කියලා නැත්නම් ගින්නෙන් විනාශ වෙලාද කියලා. Good morning. අද වහිනවා මේ තමයිලු ඔක්තෝබර් මාසේ ස්විට්සර්ලන්තේ normal මේ weather එක. එතකොට අර කලින් දවස්වල සනී වෙලා තිබිලා තියෙන ඇත්තටම අපි මේ ලකි වෙලා කියලා තමයි මේ ලෝකල් අය කිව්වේ. අපි අද මේ ලුසර්නල් අපාර්ට්මන්ට් එකෙන් යනවා සූරික් වලට. එහෙනම් ඔයාලත් එකතු වෙන්න අපේ ඒ ගමනට. කොහොම පැක් කරලා ඉවරයි යන්නයි තියෙන්නේ. වැඩි නෑ. පුතාට යන්න ඕනේ නෑ වගේ. යන්තම් එළියට එනකොට වැස්ස පායලා නැත්තම් තෙමීගෙන බස් වලට එකට යන්න වෙන්නේ. අපි බස් වලට එකට යන්න කලින් වෙදර් එක හොඳ වෙලාවේ පුතාව ප්ලේ ග්‍රවුන්ඩ් එකට එක්කන් ආව. යාව චුට්ටක් සෙල්ලම් කරවලා එක්කන් යන්න. පුතා රෝප් කෝස් එක කරන්න. හා wow. මේ වගේ සති ගණන් සංචාරය යනකොට අපි ගොඩාක් සයිට් සීන් ඇත්තටම යන්නේ. ඉතින් පුතාගේ වයස තාම අවුරුදු 6යි මාස ගාණක්. ඉතින් එයාට ඇත්තටම සයිට් සීන් වල ලොකු වැදගත්කමක් නැහැ. එයා සතුටු වෙන්නේ මේ වගේ පුංචි දේවල් වලින් ප්ලේ ග්‍රවුන්ඩ් එක සෙල්ලම් කරලා එහෙම නැත්නම් එයා සටෝයි එකක් අරගෙන ඒ වගේ දෙයකින්. ඉතින් අපි බලනවා ගමන් යද්දි අපි සතුටු වෙනවා වගේම පුතා සතුටු වෙන දේකුත් කරලා බැලන්ස් කරගන්න. නැත්නම් එයාට බෝරින් වෙනවනේ. මේ ප්ලේ ග්‍රවුන්ඩ් එකේ මේ රෝප් කෝස් එක එයාගේ වයසටම හරියන එක. එයා ඉතින් හරි සතුටෙන් මේක කරන්නේ. අපි එයා කරන දේ බලනවද කියලාත් බල තමයි. එයාට ඔඩියන්ස් එකකුත් තෝනි සෙල්ලම් කරද්දි එයාගේ වික්‍රමයන් පෙන්වන්න. See you. End. It's okay. End. Little bit wet. That's okay. අපි දැන් ඉන්නේ ලුසර්න් ට්‍රේන් ස්ටේෂන් එකේ. වෙදර් එක චුට්ටක් හොඳ වෙලා හින්දා අපි හිතුවා බෑග්ස් දාලා ට්‍රේන් ස්ටේෂන් එකේ ලොකර් එක ලුසර්න් සිටි එක පොඩ ඇවිදලා බලනවා කියලා සූරික් යන්න කලින්. මොකක්ද ඔයාලට පෙන්වන්න ඕනි කිව්වේ? කෝ ලං කරන්න එපා. ඒතකොට පේන්නේ නැහැ. ඇතට පෙන්වන්න. කවුද? හරි. නින්ජාගෝගේ නමද? wow. යම් තාත්තා ගිහිල්ලා තාත්තා ඈත ගිහින් බලන්න. ලුසර්න් ස්ටේෂන් එක පුරාම මේ ලොකර් බොක්සස් හැම තැනම තියෙනවා. ඒ වුණාට ඔක්කොම වගේ පිරීලා මේ XXL ඒවා හොයලා අන්තිමට එකක් හම්බ වුණා. අපේ ඔක්කොම බඩු දාන්න පුළුවන් එක. මේ මගේ බෑග් එකක් දාන්න. ඔයාලට තේරෙනවා ඇති මගේ කටහඬෙන් අසනීප තත්ත්වේ. ඒ වුණාට ඉතින් තැම් බලන්න ආසින්ද කොහොම හරි පෙරඩෝල් බිබී අපි හැමතැනම travel කරනවා. අපි පැටිස් වගේ කෑම జాතියක් ගත්ත කාලා බලන්න. බයිටක් කාලා බලන්න. පැණි රහයි චීස් තියෙන කිව්වා. හොඳයිද? ඔයාගේ මූණ පුරාම අයිසිං එක. මේ සිනමන් රහක් නේ. එකක් වෙනස් තාම. සිනමන් වගේ. මේක මොනවද? පෙන්නන්න එක සුක් කරගත්තා. එළියට ගරම් වෙන. පුතා මේ වාට කාලා බලන්න. ඒක නම් සොසේජ් රෝල් එකක්. කන්න පුතා. යම්නේද? ඔබ මේක මම.
මේ තියෙන්නේ ලුසර්න් වල තියෙන අවුරුදු 650ක් පරණ ලී වලින් හදපු පාලමක්. මේක යුරෝපයේ තියෙන පරණම ලී වලින් හදපු පාලම කියලාත් කියනවා. කොහොම වුණත් මේක 1993 දී ගින්නකින් විනාශ වුණාලු. ඊට පස්සේ ඒගොල්ලෝ රීස්ටෝර් කරලා තියෙනවා. පාලම දෙපැත්තේ මේ වගේ දිගටම මල් වවලා තියෙනවා. ඒ වගේම ඇතුලේ තියනවලු 1700 ගණන් වල ඇඳපු චිත්‍ර. අපි ගිහිල්ලා බලමු මේ චිත්‍ර තාමත් තියනවද කියලා, නැත්නම් ගින්නෙන් විනාශ වෙලාද කියලා. මේ පාලමෙන් සිටි එකේ දෙපැත්තක් යා කරලා තියෙනවා. හැබැයි මේකේ වෙනස තියෙන්නේ මේක කෙලින්ම නෙවෙයි යා කරලා තියෙන්නේ අනිත් පාලම වගේ. මේ ඩයගනල් ෂේප් එකට තමයි ගඟ හරහා යන්නේ මේ පාලම. වැස්ස ටිකක් වැඩි වුණ හින්දායි මට සනීප නැති හින්දායි පුතයි මායි ස්ටේෂන් එකට වෙලා ඉන්නකොට හස්බන්ඩ් එළියට ඇවිල්ලා තමයි මේ වීඩියෝස් ටික ගත්තේ ඔයාලට ලුසර්න් වල ලස්සන පෙන්වන්න. ඉතින් ලුසර්න් කියන්නේ ටුවරිස්ට් ඇට්‍රැක්ෂන් එකක් ස්විට්සර්ලන්තේ මධ්‍යතරණී යුගයේ තියෙන ආකිටෙක්චර් එක හින්දා බිල්ඩින් වල හැම හරි ජනප්‍රියයි මෙහෙ. ඒ වගේම තමයි ඔයාලා අපේ කලින් වීඩියෝ එක බැලුවා නම් දකින්න ඇති මවුන්ට් පිලාටුස් අර ලස්සන කඳු මුදුන එතෙන්ට යන බේස් එකත් ලුසර්න්ම තමයි. මීට අමතරව ලුසර්න් නගරේ අවුරුද්ද පුරාම එක සංස්කෘතික ඉවෙන්ට්ස් තියෙනවලු. ඉතින් ඒක ගොඩක් ජනප්‍රියයිලු ක්ලාසිකල් මියුසික් ෆෙස්ටිවල් එකකටත්. අපි බලමු එහෙනම් හස්බන්ඩ් ලුසර්න් වල වැස්සේ ඇවිදින ගමන් මොන තැන්ද බැලුවේ කියලා. පේන විදියට මේ තියෙන්නේ ඉස්කෝලයක් වෙන්න ඕනේ.
සයිට් සීන් කරලා යනකම් මායි පුතයි මොකද කරේ කියලා දන්නවද? අන්න අර කඩේ ඇඳුම් ගත්තා. ඔහම ඉන්න මම පෙන්නන්නම්. මෙන්න මේ කඩේ චික්‍රීද මොකද්ද නම ඔය කොළ පාට අයිකන් එක තියෙන කඩේ ඇඳුම් හරි ලාභයි. මේ තියෙන මේ මං ගත්ත ඇඳුම් වගේක් ඒකෙන්. ඔයාගේ කාඩ් එකකින්. ඔව්. කුඩු වගේ කාඩ් ඔක්කොමද? ඔයා කියන්න අපි කොහෙටද යන්නේ කියලා. අපි ටිකට් මැෂින්ස් මේකකින් ටිකට් ගත්තා සූරික් වලට යන්න. යම් පුතා. අපි සූරික් යන ට්‍රේන් එකට නැග්ගා පුතා. මොකද්ද ඔයාලට තියෙන්නේ මෙතන? ඉන්න පෙන්නන්න. මේකේ කිඩ්ස්ලාට සෙල්ලම් කරන්න තියෙනවා ස්ලයිඩ් එකකුත් තියෙනවා පුතා. කිඩ්ස්ලා සෙල්ලම් කරන ගමන් දෙමෝපියන්ට වාඩි වෙලා ඉන්න පුළුවන් මේ. අපි ට්‍රේන් එකේ දවල් ආහාරයට ගත්තා ස්පිනෑෂ් පයි එකක් වගේ එකකුයි චිකන් සොසේජ් බනුයි මකියාටෝ කොෆි ගත්තා. ඊට පස්සේ මට ගත්තා ඉබියුප්‍රොෆින් ගත්තා. නේසල් ස්ප්‍රේ ගත්තා. ඔයාට බොන්න බෑ බෙහෙත් ඈ. හොඳයිද කොෆි එක? හොඳයි. මේක ඔයාලට කන්න පුළුවන් ස්පිනෑෂ් එක ඔයාලට ගත්තේ. මොනවද හරිද? ඔව් ඒක රස්තලා තියෙන කරයි. ඔරෙන්ජ් ජූස් උත් ගත්ත පුතාට නේ. ගත්තට බොන්නේ නැහැ බොරුවට. මේස් එක චෝක් කරනවා. Find can find the right way. Here you go. මේස් එක easy දාද? මොකද? අපි සූරික් වලට ආවා. සූරික් ට්‍රේන් ස්ටේෂන් එකත් මාර ලොකුයි. අපි ට්‍රේන් එකෙන් බැහැලා බස් එකේ නගින්න යනවා. මේ ලස්සන බිල්ඩින් එක මියුසියම් එක වගේනේ. ඇයි පුතා? අපි ටෑම් එකේ එනකන් ඉන්නවා. හොයාගෙන ආව ෆයින්. මට බස් කියලාමයි කියවෙන්නේ ට්‍රෑම් හෝල්ට් එකට. මේ ට්‍රෑම් එක ගොඩාක් දිගයි. ඔය වම් අත පැත්තේ පේන කහ පාට බිල්ඩින් එක තමයි අපි සූරික් වල ඉන්න හොටෙල් එක. මේ අපේ හොටෙල් රූම් එක. මට මතක නැහැ රූම්ස් දෙකක් බුක් කරා කියලා. ඒ ඔයා බේබි කෙනෙක්නේ. නෙවෙයිද? කොට් ඕනේ නැහැ නේද ඔයාට? ඔයාට සිංගල් බෙඩ් එකේ ඉන්න පුළුවන්. Bathroom, not too bad. View එක. ඔයා සූට්කේස් එකක් අරගෙන කොහෙද යන්නේ? රට යනවා. අරගෙන අවුදගෙන එන්නම් මේ පේනවනේ සයිස් එක. දවස් ගානක රෙදි ගොඩක් මීටර 850 ෆයින් යනවානේ හොදගෙන එන්න. බයි. පව්වනේ.